අයිබෝවන් කාලත්‍ර YouTube චැනලකට ඔයාල වතත් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද ඔයාලා එකතු වෙලා ඉන්නේ සැඟවීගී හෙළ ඉතිහාසයේ වීඩියෝ සීරීස් එකේ 6 වෙනි කොටසත් එක්කයි. අපි පසුගිය කොටසෙන් කතා කරේ රාවණ රජතුමාගේ කාලේ අපේ හෙළයන්ගේ තිබුණු යුද්ධ බලය ගැනයි. ඉතින් ඒ තරම් බලවත් යුද්ධ බලයක් තිබුණු අපේ හමුදාව රාම වගේ කෙනෙකුට පරාද වුණේ කොහොමද? ඇත්තටම මේ යුද්ධය ඇති වුණේ රාම සහ රාවණ රජතුමා අතරද? එහෙම නැත්නම් රාම සහ මේඝනාද කුමාරයා අතරද? ඉතින් මේ හැම දෙයකටම උත්තර සහ අවුරුදු 5000කට කලින් අපේ සම්පූර්ණ ඉතිහාසයම විශාල පරිහානියකට පත් කරපු ඒ ඉතිහාසය අද වීඩියෝකින් මම නිවැරදි කරනවා. ඉතින් මේ වීඩියෝ එක ටිකක් දිග වැඩි වුණත් අපේ රටට අපේ රටේ ඉතිහාසයට ආදරය කරන හැමදෙනාම මේ වීඩියෝ එක අවසාන වෙනකම් රැඳී සිටී කියලා මම විශ්වාස කරනවා. ඒ වගේම ඔයා තාමත් කාලත්‍ර YouTube channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා පහළ තියෙන bell icon එකත් click කරොත් ඉදිරියේදී මේ වගේ තවත් අලුත් වීඩියෝස් වලට බලන්න පුළුවන්කම ලැබේ. වාල්මීකිගේ රාමායනයේ සඳහන් වන රාවණ රජුගේ ඉතිහාසය ලංකා ඉතිහාසයෙන් අතුරුදහන් වුණේ කොහොමද? කතාවට එන්න කලින් අපි මේ ගැටලුවට උත්තර හොයාගෙන ඉමු. අපි හැම කෙනෙක්ම ඉතිහාසය හොයන්න පටන් ගන්නේ මහා වංශයෙන්. ඇත්තටම මහා වංශය කියන්නේ බොරුවක් නෙමෙයි. එහෙනම් රාවණ ඉතිහාසය කියන්නේ බොරුවක්ද? නෑ. එහෙම දෙයක් ගැන නෙමෙයි මම කියන්නේ. මම මේ කතා කරන්නේ කීර්තිශ්‍රී රාජසිංහ රජතුමාගේ කාලයේදී සුද්දා ඉරලා විසික් කරපු මහා වංශයේ 40 වන පරිච්ඡේදය ගැනයි. මේ පරිච්ඡේදය තුළ ඇතුළත් වෙලා තියෙන්නේ සීගිරිය ගැන සහ රාවණ රජුගේ යුගය ගැන තොරතුරු. රාවණ රජතුමාව මිත්‍යාවක් බවට පත් කළ 1912 ලියවෙන කොඩ්රින්ටන්ගේ ලංකා ඉතිහාසය ගැන ලියවූ පොත තමයි මේ හැම දෙයකටම මූල බීජය. ඊට පස්සෙත් කොඩ්රින්ටන්ගේ පරණ විතාන ගුරුකුලය මගින් මෙය තව දුරටත් වර්ධනය කළා. ඊට පස්සේ 2010 වර්ෂයේදී රාජකීය ආසියාතික සංගමයේ ලංකාව නියෝජනය කරපු මහාචාර්යවරු පිරිසකට සම්මන්ත්‍රණයක් සඳහා කැඳවීමක් කරලා ඔවුන් දේශන කිහිපයක් කළා. මේ සම්මන්ත්‍රණයේදී තමයි ඔවුන් පිරිස ලංකා ඉතිහාසයේ බරපතලම වැරද්ද සිද්ධ කළේ. මේ සම්මන්ත්‍රණය නම් කරලා තිබුණෙත් රාවණ මිත්‍යාව කියලා. ඔවුන් එහිදී ප්‍රකාශ කරලා තිබුණේ රාවණ රජතුමා කියන්නේ හුදු මානසික සංකල්පයක් පමණක් බවයි. ඇත්තටම බ්‍රිතාන්‍යයන් අපේ ඉතිහාසයේ වළදාන්න ඇයි මේ වගේ දේවල් කළේ? ඒකට හේතුව තමයි 19 වෙනි සහ 20 වන සියවස් වල මුල් අර්ධය තුල සමස්ත ලෝකයේම බල කේන්ද්‍රය බවට බ්‍රිතාන්‍ය අධිරාජ්‍ය පත්වීම. ඒ නිසා 1800 සිට 1990 දක්වාම ලෝක ඉතිහාසය වුණේ බ්‍රිතාන්‍ය විසින් සකසා දුන් ඉතිහාසයයි. කොහොමුණත් ඇත්ත කවදාවත් හංගන්න බෑ. කවදාකාරි ඒ ඇත්ත උඩට එනවාම තමයි. ඒ වගේම තමයි විජයගේ ඉතිහාසයෙන් එපිටට අඩියක් තියන්න බය ලංකාවේ පුරාවිද්‍යාව ගැනත් අනිවාර්යයෙන්ම ප්‍රශ්න කළ යුතුයි. හරි, දැන් අපි කතා කරමු මේ යුද්ධය ගැන. මේ යුද්ධය අභ්‍යන්තර බල අරගලයක පුපුරා යාමක් ලෙසින් අපට තේරුම් ගත හැකි සාධක කිහිපයක් තියෙනවා. එක තමයි රාවණ රජතුමා රාජ්‍ය බලය ලබා ගන්නේ ජනතාව පීඩාවට පත් කරමින් සතුන් මරමින් බිලි පූජා දෙමින් අධාර්මික පාලනයක් ගෙන ගිය විශ්‍රවාස මුනිට හා ඉලදේවී බිසවට දාව උපන් කුවේරව පළවා හැරීමෙන්. ඒ වගේම තමයි රාවණ රජතුමාටත් තම රාජ්‍යත්වයේ එතුමාගෙන් පසුව තම පුත් මේඝනාද කුමරුන්ට ලබා දීමට අවශ්‍ය වුණත් එතුමාගේ සහෝදරයා වූ විභීෂණටත් එම රාජ්‍යත්වයේ අවශ්‍ය වුණා. අනෙක් කාරණාව තමයි තම පරපුරට යම් දිනක සිදුවන විනාශය තම ඍෂි නුවණින් අවබෝධ කරගත් පුලස්ත්‍ය ඍෂිවරයා සකලවිධ ඥානය වේද ග්‍රන්ථවල ලියා තැබීම. ඉතින් මේ වගේ තත්වයක්ම තමයි අයෝධ්‍යාවේ සිද්ධ වෙන්නේ. දශරථට සහ කෞශල්‍යයට දාව උපදින රාමහට හිමි සියසුන ලබා දෙන්නේ දශරථට සහ කයිකේසිට දාව උපදින භාරත කුමාරයාටයි. රාමාව අයෝධ්‍යාවෙන් පිට කිරීමට හේතු වන්නේ රාමායනයේ පෙන්වා දෙන හේතුවට වඩා වෙනස් වූ හේතුවක් මත බව එය හොඳින් අධ්‍යයනය කරන අයෙකුට පෙනී යනවා. ඒ වගේම තමයි අයෝධ්‍යාව කියන්නේ ඒ කාලේ හෙළ අසුර අධිරාජ්‍යයට අයත් වූ රටක්. ඒකට තියෙන හොඳම සාක්ෂිය තමයි එහි පාලකයාගේ උපදෙස් දෙන්න. එහෙම නැත්නම් දේවයන් තනන්නාගේ ප්‍රධානියා ලෙස පුලස්ත්‍ය ඍෂිවරයාගේ සහෝදරයා වූ වශිෂ්ඨ ඍෂිවරයා කටයුතු කිරීම. රාමාට රජගම නදී රටින් පිටුහල් කිරීමට හේතු වුණේ අසුර අධිරාජ්‍යයේ විරෝධියෙකු ලෙස කටයුතු කිරීම. මේදී මහා රාවණ රජුගේ නියමය දශරථ රජු ක්‍රියාත්මක කළ ආකාරය හොඳින්ම අවබෝධ කරගන්න පුළුවන්. අනෙක් කාරණාව තමයි රාම බලය ලබා ගැනීමේ උපක්‍රමයක් ලෙස සීතාව භාවිතා කළ බව පෙනී යාම.
සොහේලි එහෙම නැත්නම් සීතාව දරුකමට හදාගන්නේ මිථිලාවේ රාජ්‍ය පාලනය කර ජනක රජතුමා. හදාගත් දරුවාව රාම විවාහ කරගනිද්දී ජනක රජුගේම දියණිය වූ උර්මිලාව විවාහ කරගන්නේ ලක්ෂ්මන්. ඇත්තටම අයෝධ්‍යාවේ සියසුන උරුම රාජකුමාරයාට හදාගත් දියණියක විවාහ කර දීම පසුපස තිබෙන්නේ මොන වගේ හේතුවක්ද? කොහොම වුණත් සීතාගේ උපත සිදුවීමෙන් ලංකා රාජ්‍යයට විනාශයක් වන බව පුලත්ස ඍෂි පැවසූ නිසා පියෙකු ලෙස අසීරු තීරණයක් ගෙන රාවණ රජු තම දියණිය ලංකා රාජ්‍යයෙන් පිටුවහල් කළත් දණ්ඩකාර වනයේදී හමුවන සීතා තම දියණිය බව හඳුනා ගන්නා රාවණ රජු ඇයව නැවත ලංකාපුරයට රැගෙනීමෙන් ලංකා ඉතිහාසයේ ශ්‍රේෂ්ඨතම කාල පරිච්ඡේදයේ කඩා වැටීම ආරම්භ වීමට පටන් ගන්නේ ඇයගේ උපත නිසා මුළු රාජ්‍යයටම විනාශයක් වන බව පුලස්ත ඍෂිකයෝ අනාවැකිය සත්‍යයක් බවට පත් කරමින් සිදු වූ සියල්ල තම වාසියට හරවා ගන්නා විභීෂණ රාවණ රජු අන් ස්ත්‍රියක් රැගෙන පැමිණ රඳවා තබාගෙන සිටින බව රට පුරා යවූ අසත්‍ය ප්‍රචාර නිසා රටේ ජනතාව සහ රාජ්‍යයේ හමුදා සේනාංක පවා දෙකඩ වී යනවා. ඉතින් වීරයන් විය යුතු මිනිසුන් දුෂ්ටයන් වෙලා දුෂ්ටයන් දේවත්වයට පත්වුනේ කොහොමද කියලා ඔබට මේ වීඩියෝ එක අවසානයේදී හොඳින් තේරුම් යයි. මේ යුද්ධයේදී රාමාට අයෝධ්‍යාවෙන් කිසිම සහායක් ලැබෙන්නේ නැහැ. ඔහුට ලැබෙන්නේ වානර හමුදාවක සහායක් සහ විභීෂණගේ හමුදා සේනාංකවල සහායයි. රාවණ රජුගේ සහෝදරයන් සහ ප්‍රධාන සෙන්පතිවරුන් විශාල ප්‍රමාණයක් යුද්ධයේදී මරණයට පත්වීමෙන් පසුව රාම සහ ලක්ෂ්මණ සමග යුද්ධ කිරීමට පැමිණෙන්නේ මේඝනාද කුමාරයයි. රාම සහ මේඝනාද කුමාරයා අතර යුද්ධය දින 3කට ආසන්න කාලයක් පැවතුණු බව රාමායනයේ පවා සඳහන් වෙනවා. මේඝනාද කුමාරයාගේ සුවිශේෂී යුද උපක්‍රම සහ රණ ශූරත්වයේ හමුවේ රාම හමුදාවේ විශාල ප්‍රමාණයක් සම්මූල ඝාතනය වෙනවා. ඒ වගේම රාම සහ ලක්ෂ්මණ මේඝනාද කුමරුගේ නාග පාෂාණ ප්‍රහාරයෙන් සිහිසුන් වී ගිය බවත් එක් අවස්ථාවක මරණයට පවා පත් වූ බවත් රාමායනයේම සඳහන් වෙනවා. නමුත් රාවණ රජුගේ සතුරා කෙරේ උවත් ඇති අනවශ්‍ය අනුකම්පාව නිසා සුසේන වෛද්‍යවරයා ලබා ප්‍රතිකාර කිරීමෙන් රාම සහ ලක්ෂ්මණ නැවත සුවේ ලබන බව සඳහන් වෙනවා. ඔවුන් දෙදෙනාම ජීවත් වන බව දැනගන්නා මේඝනාද කුමරු දෙදෙනාගෙන් එක් අයෙකු හෝ මරණයට පත් කරන බවට දිවුරුම්දී නිකුම්බිලා දේවිය වෙනුවෙන් සිදු කරන අග්නිහෝම යාගය සඳහා සූදානම් වෙනවා. ආයුධ සන්නද්ධව විභීෂණ සහ රාම ලක්ෂ්මණ මේඝනාද කුමරුගේ පූජා භූමියට ඇතුල් වී විභීෂණ පසුපසින් පැමිණ නිරායුධව සිටින මේඝනාද කුමරුගේ හිස කඳින් වෙන්කර ඝාතනය කරන බව තමයි ඉතිහාසයේ සඳහන් වෙන්නේ. මේ අවස්ථාවේ රාමත් ලක්ෂ්මණත් මේඝනාද කුමරුගේ පූජා භාණ්ඩවලින් එල්ල කළ ප්‍රහාර හමුවේ සිහිසුන් වී ගිය බව සඳහන් වෙනවා. මේඝනාද කුමරුගේ මරණය ඇසීමෙන් රාවණ රජු දැඩිසේ කම්පා වූ බවත් ඔහුගේ සී විසඤ්ඤතාවයට පත් වූ බවත් ඉතිහාසයේ සඳහන් වෙනවා. විභීෂණ වැනි ද්‍රෝහියෙකු නොසිටින්නට රාමා වැනි පුද්ගලයෙකුට තියා කිසිවෙකුටත් මේ තාක් විශ්වයේ පහළ වූ ශ්‍රේෂ්ඨතම රණශූරයා වූ මේඝනාද කුමරුන්ට අත තැබීමට තියා සිටීමටවත් කිසිම හැකියාවක් නැහැ. මේඝනාද කුමාරයා රාජ්‍යත්වයට පත් වුණා නම් රාවණ රජුටත් වඩා කීප ගුණයකින් බලවත් රජෙක් වන බව විභීෂණ රාමා සහ සීලුම දෙනා දැන සිටියා. ඊට සාක්ෂි ලෙස රාමායනයේම 3 වන කාණ්ඩයේ මෙහෙම සඳහන් වෙනවා. අප රාවණාගේ දකුණත කපා දැමූ බවත් එය ඊටමත් දුෂ්කර කාර්යයක් බවත් 3 දවසකින් රාවණාගේ මරණය පහසුවෙන් සිදු කරන බවත් රාමා විසින් ලක්ෂ්මණට පවසනවා. සතුරා වුවත් තම යටත් රාජ්‍යයක රජුගේ පුත්‍රයෙකු නිසාවෙන් රාවණ රජු නැවත ලබා දුන් ජීවිතයෙන්ම රාවණ රජුව මරණයට පත් කිරීමට සිතීම පවා මොන තරම් ගුණමකුකමක්ද සහ රාමා කියන්නේ මොන වගේ පුද්ගලයෙක්ද කියලා ඔබට දැන් හොඳින් තේරෙනවා ඇති. රාවණ රජතුමා මෙතනදී කරපු නොසලකා හැරීම් කීපයක් නිසා ඒ නොසලකා හැරීම් බරපතල වැරදි බවට පරිවර්තනය වුණා. පළවෙනි කාරණාව තමයි තමන්ගේ දියණිය වුණත් පුලස්ස ඍෂිකේ අනාවැකිය නොතකා සීතාව නැවත ලංකාපුරයට රැගෙනීම. දෙවැනි කාරණාව තමයි විභීෂණ වගේ ද්‍රෝහියෙකු විශ්වාස කිරීම. තුන්වෙනි කාරණාව තමයි රාම වගේ ගුණමගුවෙකුව අවතක්සේරු කිරීම සහ අනුකම්පා කිරීම. මේ දේවල් මෙහෙම නොවෙන්නට ඒ හැම දෙයක්ම මීට වඩා වෙනස් වෙන්නට තිබුණා. කොහොම වුණත් හැම දෙයකටම අවසානයක් තිබිය යුතුයි. එහෙනම් යුද්ධයේ අවසානය මොන වගේ වෙන්නේ නැද්ද? යුද්ධය අවසන් කිරීම සඳහා යුද භූමියට පැමිණෙන රාවණ රජතුමා තමා සතු ඇති මෙත්තස්ත්‍රය නම් වූ රහස් ආයුධය පාවිච්චි කරනවා. මෙත්තස්ත්‍රය කියන්නේ අධිසංඛ්‍යාත තරංග නිකුත් කරන අතේ රඳව ගන්න පුළුවන් කුඩා ප්‍රමාණයේ උපකරණයක්. එයින් නිකුත් කරන අධිසංඛ්‍යාත තරංග මගින් අවට සිටින සීලුම දෙනාව තමන්ගේ වසඟයට පත් කරගත හැකි බව තමයි යක්ෂ ගෝත්‍රික මූලාශ්‍රවල සඳහන් වෙන්නේ. රාවණ රජුගේ සේනාවට එරෙහිව විභීෂණ විසින් භාවිතා කිරීමට උත්සාහ දැරූ තම පරම්පරාවේ උරුමයෙන් හිමිවන බ්‍රහ්මස්ත්‍රය නම් වූ විශේෂ ආයුධය
රාම හමුදාවට එරෙහිව භාවිතා කිරීමට සිදු වූයේ ඒ නිසාවෙන්. අවසානයේ රාමටත් ලක්ෂ්මණටත් රාවණ රජුගේ මෙත්තස්රේ හමුවේ ලද පරාජය දනින් වැටී බාර ගැනීමට සිද්ධ වුණා. ඉතින් මේ තමයි රාමායනය කියලා අපි මෙච්චරකල් අහලා තිබුණු කතාවේ සත්‍යම සිදුවීම. වාල්මීකි කියන විදිහට තුන්ලොවක් කැළඹූ යුද්ධයක් ජයගත් වීරයන් දෙදෙනෙකු තමන්ගේ රටට ආපු සැනින් දිවිනසා ගන්නට හේතුව මොකක්ද? ජනතාව හමුවේ පරාජයේ අවමානය දරාගන්න නොහැකි නිසා තමයි ඒ වගේ දෙයක් කරගන්න ඇත්තේ. අනෙක් කාරණාව තමයි රාම යුද්ධයේ දිනුවනම් මේ පිළිබඳව සෙල්ලිපියක්වත් සඳහන් නොකළේ ඇයි? ඒ වගේම ඔබට දැන් තේරෙනව ඇති විභීෂණ දේවත්වයට පත්වුණේ කොහොමද කියලා. රට බේරලා වීරයෙක් ලෙස මැරෙන නිසා ඔහු දේවත්වයට පත් වෙනවා. නමුත් රාවණ රජතුමා එතුමා දේවත්වයට පත්වෙන්නේ නැත්තේ ඇයි? මොකද එතුමන්ගේ රාජකාරිය තවමත් ඉවර වෙලා නැහැ. යුද්ධයේ අවසානයේ තමන් අවිශ්වාස කළ ජනතාව සහ සියලු දේ ගැන කලකිරීමට පත්වන රාවණ රජතුමා විභීෂණටම තම රාජ්‍ය භාර දී සියල්ල අතහැර රාජ්‍යයෙන් නික්මවන බව සඳහන් වෙනවා. එතුමාගේ නික්ම යාමෙන් පසුව හෙළේ ස්වර්ණමය යුගයේ බිඳ වැටීමේ ආරම්භය සිද්ධ වෙනවා. ඉතින් වීඩියෝගේ අවසානයේ වෙනකන් එකතුලා හිටපු හැමදෙනාටම ගොඩක් ස්තුතියි. ඔයාලගේ ගැටලු සහ අදහස් තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එක බලන්න තවත් කෙනෙකුට ෂෙයා කරන්න. එහෙනම් තවත් අලුත් වීඩියෝකින් අපි ඉක්මනටම හමු වෙමු. සියලුම දෙනාට තෙරුවන් සරණයි.